මනුස්සයෙක් දැඩිව විශ්වාස කරපු දෙයක් නිසා රැවටුණොත් ඒ තැතිගැන්ම ජීවිත කාලයටම පවතින්න පුළුවන්. ආපහු හම්බ වෙන ලස්සන දේවල් මග ඇරෙන්නත් පුළුවන්. දුඹුරු පාට වුණු තනකොළ ගස් ගොඩක් උඩ හිටගෙන කොළ පාට ගස් මුදුන් වලින් ඈත කඳු මුදුන් වලට ලස්සනට හිම වැටෙනවා බලන් ඉන්නකොට මට හිතුණා පුංචි පුංචි දේවල් හින්දා මිනිස්සුන්ට ලස්සන දේවල් කොච්චරනම් මග ඇරෙන්න පුළුවන්ද කියලා. ලංකාවෙන් එළියට ඇවිත් මේ වගේ රටවල් වල ජීවත් වෙනකොට ඍතු මාරුව මිනිස්සුන්ට ගොඩක් තදින් දැනෙනවා කියලා මටත් දැනෙන්න පටන් ගත්තේ මගේ දෙවනි ශීත කාලයේදී. කෙනෙක් ආසාවෙන් බලන් ඉන්නකොට තව කෙනෙක් ඒක දිහා අකමැත්තෙන් බලන් ඉන්නවා වෙන්නත් පුළුවන්. මනුස්සයාගෙන් මනුස්සයාට දැනෙන හැඟීම් ගොඩක් වෙනස්.